welcome to my YouTube channel. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කියන්නේ මම ජර්මනියට ඇවිල්ලා මට මොනවද තිබ්බ අභියෝග එහෙම නැත්නම් මොනවද මට ඇත්තටම අමාරුනේ කරගන්න මෙහි මොනවද ලේසි උනේ කරගන්න කොහොමද මම මෙහි කල්චර් එකට හැඩ ගැහුනේ ඒ වගේ දේවල් කියන්න තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඒ වගේම තව ගොඩක් අය අහලා තියෙන ප්‍රශ්න වලට අන්තිමට මම උත්තර අරගෙන එන්නත් හිතාගෙන ඉන්නවා. ඉතින් ඔයාලා මගේ කලින් වීඩියෝස් බලලා තියෙන කෙනෙක් නම් දන්නවා මම ජර්මනියට ඇවිල්ලා දැන් අවුරුදු 3කට කිට්ටුයි. මම අවුපෑ විදියට තමයි ආවේ. දැන් මම අවුස්බිල්ඩින් එකක් තමයි කරන්නේ. ඉතින් මම ආපු දවස්වල මම A1 A2 ලංකාවෙන් කරලා ආවේ. B1 එක පටන් අරගෙන ආවේ. ඉතින් ඒ වුණත් මට කතා කරන්න පුළුවන් තත්ත්වයක හිටියේ නැහැ. ඒ කියන්නේ අපි ලංකාවේ A1 A2 කරාට කතා කරන්න ලොකුවට බැහැනේ ඉතින්. ඉතින් මට මෙහි ආපු ගමන්ම ලොකුවට ග්ලෝ ෆැමිලි එක කියපු දේවල්වත් ළමයිට ඉංග්‍රීසි කොහොමදවත් බෑ. ළමයි ජර්මන් වලින් කතා කරේ. ඉතින් ඒ ළමයි එක කමියුනිකේට් කරන විදිහවත් ඇත්තටම මේ දේවල් චුට්ටක් අමාරු වුණා මුලින්ම. හොඳ වෙලාවට ෆැමිලි එකට ඉංග්‍රීසි පුළුවන්කම තිබ්බා. ඒ නිසා ඒගොල්ලොත් එක්ක ඉංග්‍රීසි වලින් කමියුනිකේට් කරන්න පුළුවන් වුණා. ඒ වුණාට මම හිතනවා ඇත්තටම ඒගොල්ලන්ට ඉංග්‍රීසි බැරුව හිටියනම් මට ඒ දවස්වල ගොඩක් ජර්මන් හදාගන්න පුළුවන්කම තිබ්බා. ඒ වුණාට ඉතින් ඒක ලොකු ඉෂුව එකක් නෙමෙයි. ඒ වුණාට ඔයාලා ෆැමිලි එකක් හොයන කෙනෙක් නම් අවුපෑ විදියට එන්න ජර්මන් ෆැමිලි එකක් ජර්මන් කතා කරන ෆැමිලි එකක් හොයාගන්න. එතකොට ඔයාට ඉක්මනට මාස 3-4කින්ම ජර්මන් හදාගන්න පුළුවන්. මොකද ඔයගොල්ලෝ කොහොමත් කතා කරන්න ඕනේ ඒගොල්ලොත් එක්ක වැඩ කරන්න නම්. ඒක. ඉතින් ඒක ලොකුවටම කියන්නේ පළවෙනි දේ විදිහට කියන්න පුළුවන් ලැන්ග්වේජ් එක. මොකද මෙහි හැම දෙයක්ම වෙන්නේ ජර්මන් වලින්. පස්සකක ගියාත් ඒගොල්ලෝ කියන්නේ ඒ announcements ජර්මන් වලින්. ඒ වගේම ලෙටර් එකක් මොකක් හරි ෆෝමුලා එකක් ෆිල් කරන්න තිබ්බත් ඒකත් ජර්මන් වලින් තියෙන්නේ. ඉතින් ඒ වගේ තැන්වලදී මම හැමතිස්සෙම Google Translate එක දාලා එහෙම එක්ක කාට හරි කතා කරලා අහනවා මොකක් හරි ෆිල් කරන්න කලින් ඒ වගේ ප්‍රශ්න තිබ්බා. ඉතින් ඔයා ස්ටුඩන්ට් වීසා එන කෙනෙක් නම් ඒ කෙනෙක්ටත් මම කියන්නේ අඩුම A1 A2 කරලා එන්න. ඒක ඔයාට ජොබ් එකක් හොයාගන්න පාර්ට් ටයිම් එකක් හොයාගන්න ඇත්තටම ලොකු හෙල්ප් එකක් වෙනවා. මොකද ලැන්ග්වේජ් එක නැතුව එනවා කියන්නේ ගොඩක් සමහර තැන්වල අසරණ වෙනවා මේ දේවල් කරගන්න බැරුව. ඉතින් දෙවැනි පොයින්ට් එක විදිහට කිව්වොත් එසන් ඒ කියන්නේ කෑම. මම ලංකාවේ ගොඩක් බත් කන්න කැමති කෙනෙක්. ඉතින් මෙහි ඉතින් බත් කන්නේ නැනේ මෙහි. ඒගොල්ලෝ කන්නේ ගොඩක් වෙලාවට පාන් එහෙම නැත්නම් පැස්ටා වගේ දේවල්. ඉතින් ඒක මට පළවෙනි දවස් ටිකේ ගැන මුල සතියේ වගේ හැනම ප්‍රශ්නයක් වුණා. කොහොමද මේ කෑමත් එක්ක මොකද මං කරන්න කියලා. මොකද ඒ ගෙදර මට හැමතිස්සෙම උයන්න විදිහක් නැහැ. ඒගොල්ලෝ මං උයන ඒවා කන්න ඒගොල්ලෝ කරීස් එක එහෙම කන්නේ නැහැ ගොඩක් වෙලාවට ඒ වගේ. ඉතින් බැරිම තැන මං දෙවැනි දවසේ තුන්වෙනි දවසේ වගේ කිව්වා මට ඇත්තටම මෙහෙම ඒ කෑම කන්න බෑ. ඒ නිසා ඒ ලේඩි මට හාල් ඒවා ගෙනල්ලා දුන්නා. මං ඊට පස්සේ පළවෙනි වීක් එකේ තුන්වෙනි දවසේ විතර ඉඳලම උයන්න පටන් ගත්තා. ටික දවසක් යද්දී කියන්නේ මාසයක් දෙකක් යද්දී ඒක හරියනවා. උනාට මුලින්ම ඒක ලොකු ඒ කියන්නේ ෂොක් එකක් වගේ. මොකද අපි ඒ කාලා තියෙන අවුරුදු ගාණක් අපි කාලා තියෙන විදිහ ඒ පුරුදු ඒවා වෙනස් කරගන්න උනහම ඉතින් චුට්ටක් අමාරුයි. ඉතින් ඒක තමයි ඊළඟට මම ලොකු දෙයක් විදිහට දකින්නේ මෙහි කෑම ගැන. කියන්නේ ඔයා ස්ටුඩන්ට් වීසා හරි වෙන වීසා එකක් හරි විදිහට එන කෙනෙක් නම් ඒක ලොකු ප්‍රශ්නයක් නැහැ. මොකද ඔයා ඉන්න වෙන තැනක තනියම ඔයාට ඕන දෙයක් හදාගෙන කන්න පුළුවන්. අවුපෑ යන කෙනෙක්ට ඒක ඇත්තටම ලොකු ඉෂුව එකක්. මොකද සමහර ෆැමිලිස් වෙජිටේරියන් ඒගොල්ලෝ මස් කන්නේ නැහැ. ඔයා මස් කාලා පුරුදු කෙනෙක් නම් ඒගොල්ලෝ මස් ගෙදරට ගේන්නේවත් නැහැ. ඒ වගේ දේවල් චුට්ටක් බලන්න ඔයා අවුපෑ විදිහට එන කෙනෙක් නම්.
ඊට පස්සේ තව දෙයක් තමයි ෆැමිලි එකත් එක්ක තියෙන බොන්ඩ් එක. දැන් ඔයා කොච්චර දුරට ෆැමිලි එකත් එක්ක බොන්ඩ් එක තියෙන කෙනෙක්ද දන්නේ නැහැ. මම අපේ අම්මත් එක්ක ලොකුවට කන්ටැක්ට් එකක් තියෙන කෙනෙක් අදටත්. ඉතින් ඒක මට ලොකුවට දැනුණා මුල දවස් ටිකේ. ටික දවසක් ගියාම ඒක හරියනවා. ඒ කියන්නේ මාසයක් දෙකක් විතර ගියාම ඒ වුණාට ඒක ලොකුවට තේරෙනවා. වීඩියෝ කෝල්ස් ගත්තට කතා කරන්න පුළුවන් වුණාට ඒක වෙනයි. අපි ළඟ ඉන්නා වගේ නැහැ. ඉතින් ඒක තව දෙයක්. ඉතින් අවපෑ විදියට එන කෙනෙක් හරි වෙන වීසා කැටගරි එකක් විදියට එන කෙනෙක් හරි ඔයා මෙහෙ තනියම සෙටල් වෙන්න ඕනේ. තනියම දේවල් කරගන්න ඕනේ. මම කියන්නේ ලංකාවේදී බෙහෙත් ටිකක් ගන්නවත් තනියම ගිහිල්ලා නැහැ කිසිම දෙයකට. හැම දෙයකම අම්මත් එක්ක තමයි මම ගිහින් තියෙන්නේ. ඉතින් ඒ දේවල් මෙහි මම හැම දෙයක්ම තනියම කරගන්න ඕනහම ඒක මට ලොකු චැලෙන්ජ් එකක් වුණා. මම කොහොමද මේවා තනියම කරගන්නේ කියලා. ඉතින් දැන් ඒකට පුරුදුයි. ඒ වුණාට ඉතින් ටික කාලයක් යනකම් ඒ දේවල් චුට්ටක් අමාරුයි කරගන්න. තව දෙයක් තමයි ජර්මන් ෆැමිලි එක. ළමයි ඒගොල්ලෝ ඇත්තටම ෆ්‍රෙන්ඩ්ලි නැත්තම් ඇත්තටම අමාරුයි ඔයාගේ ඔපයා ගමන. ඒ කියන්නේ අවුරුද්දක් ඔයාගේ ෆැමිලි එකත් එක්ක ඉන්න ඕනේ. ඒක හරියම අමාරු දෙයක්. මොකද මම ෆැමිලි එක චේන්ජ් කරා මාස 3කින් පස්සේ. මට ඒ ෆැමිලි එකත් එක්ක ඉන්න බැරුව ගියා. මොකද ඒගොල්ලෝ හෙන රූට් හරියම කිසිම නැහැ අර ෆ්‍රෙන්ඩ්ලි ෆැමිලි එකක් විදිහට එහෙම සලකන්නේ නැහැ ඒගොල්ලෝ. ඒ නිසා කියන්නේ ළමයි වුණත් එහෙමයි. මොකද පේරන්ට්ස් වගේ විදිහට තමයි ළමයිනොත්. මෙහෙ තියෙනවා ඩංක බිට කියන එක. කියන්නේ මම හරි thank you කියන එක. ඒගොල්ලෝ මේක මේ කියන්නේ ජර්මනියේ ගොඩක් ලොකු දෙයක් විදිහට දකිනවා. අපි thank you කියන එක ඒ දේවල් ළමයින්ගේ තිබෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒක ඇත්තටම අර ෆැමිලි මෙම්බර් කෙනෙක් විදිහට සලකන එක ඒ දේවල් තියෙන්න ඕනේ අවපයා විදිහට එන කෙනෙක්ගේ ෆැමිලි එකේ. ඉතින් ඔයා අවපයා විදිහට එන කෙනෙක් නම් චුට්ටක් නෙමෙයි ගොඩක් ෆැමිලි එකත් එක්ක අඩුම මාස 2-3ක්වත් කන්ටැක්ට් කරගෙන කතා කරන්න, ෆොටෝස් ෂෙයා කරගන්න. ඒගොල්ලෝ කොහොමද කියලා බලන්න, ඒගොල්ලෝ කන බොන විදිය කොහොමද කියලා බලන්න. එහෙම නැතුව ෆැමිලි එකක් හම්බෙන පමණින් එන එක ඇත්තටම අමාරුයි. එහෙම ඇවිල්ලා ඉන්න බෑ. ඊට පස්සේ මම ෆැමිලි එක මාරු කරා මෙහෙ ඇවිල්ලා මාගේ chance එකට මට ඇත්තටම ෆැමිලි එකක් හම්බුණා. එහෙම ෆැමිලිස් හැමෝටම හම්බෙන්නේ නැහැ. මම දන්න දෙන්නෙක් ඉන්නවා. ඒගොල්ලෝ ෆැමිලි එකක් නැතුව ආය ලංකාවට යන්න වෙලා තියෙනවා. ඉතින් ඒ වගේ ඔයා හිතලා බලන්න ෆැමිලි එකක් හොයාගද්දී මොන දේවල්ද මං හිතන්න ඕනේ කියලා. අවපෑ කාලෙදී තමයි මට වයිනක්ටන් එක එහෙම නැත්නම් ක්‍රිස්මස් එක හම්බුනේ. يعني ක්‍රිස්මස් එකේදීත් මම ඒගොල්ලන්ට එක්ක හිටියා. ඒකත් මට ලොකු ඒ කියන්නේ චැලෙන්ජ් එකක් එහෙම නැත්නම් ඇත්තටම ලොකු තනිකමක් දැනුණා කියන්න පුළුවන්. මොකද මම කැතලික්. මගේ ෆැමිලි එකත් එක්ක අපි ඇත්තටම පාටිස් දානවා, ගෙවල් වලට යනවා එහෙම. ඉතින් ඒක නැති වෙච්ච එක කියන්නේ මම තනියම ඉන්න ඕනේ. ඒක කියන්නේ ෆැමිලි එකක් හිටියට ඒගොල්ලෝ අපේ ෆැමිලි එක නෙමෙයිනේ. ඒගොල්ලෝ ගෙෂෙන්ක එහෙම නැත්නම් ගිෆ්ට්ස් මාරු කරගන්නවා. ඒගොල්ලෝ මටත් ගිෆ්ට් එකක් දුන්නා වයිනක්ටන් එකේදී. ඒ වුණාට අර ෆැමිලි එකත් එක්ක ඉන්න තියෙන එක නැතුව යන එක කියන්නේ එක ලොකු දෙයක්. ඒ නිසා මම ඒකත් හිතනවා චැලෙන්ජ් එකක්. ඔයා කැතලික් නම් ඔයා ක්‍රිස්මස් සෙලිබ්‍රේට් කරන කෙනෙක් නම් ඒක චැලෙන්ජ් එකක්. ඔයා තනියම ඉන්න වෙනවා කියන එක කියන්නේ ඇත්තට මේ හරිම ලස්සනයි. ක්‍රිස්මස් එකේදී ගොඩක් දේවල් තියෙනවා, ලස්සන දේවල්. ඒ කොච්චර දේවල් තිබ්බත් අන්තිමේදී ඔයාගේ පවුල නැතුව ඔයාට තනියම ඉන්න වෙනවා කියන එක ඇත්තටම තින් ටිකක් දුකයි. මම අවුරුද්දක්ම අවපෑ හිටියේ නැහැ. මම B1 B2 කරලා ෆැමිලි එකක් හවුස් බිල්ඩින් එකක් හොයාගන්න try කරා. ඊට පස්සේ හවුස් බිල්ඩින් එක හම්බෙනවත් එක්කම මගේ ෆැමිලි එක කැමති වුණේ නැහැ. මගේ දෙවෙනි ෆැමිලි එක මම යනවට. මොකද මගේ කොන්ට්‍රැක්ට් එක ඉවර නැති නිසා.
ඒ කියන්නේ මෙහි කොන්ට්‍රැක්ට් එකක් සයින් කරොත් අනිවාර්යයෙන් මේ කාලේ අපි ඉන්න ඕනේ. හරි විදිහ ගත්තොත්. හැබැයි අවපෑලට තියෙනවා කොන්ට්‍රැක්ට් එකේම දාලා දවස් 14ක් ඇතුළත ඔයා රිටන් ලෙටර් එකක් දුන්නොත් ඒගොල්ලන්ට ඔයා ගෙදරින් යනවා කියලා ඔයාට ඒ දවස් 14 ඉන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ගෙයක් හොයාගෙන යන්න ඕනේ. ගස් ෆැමිලි එකටත් එහෙමයි. ඔයාට ඒගොල්ලෝ කැමති නැත්නම් ඔයත් එක්ක ඒගොල්ලන්ට වැඩ කරන්න බැයි නම් ඒගොල්ලෝ ලෙටර් එකක් දෙනවා. ඒ දවස් 14 ඇතුළත ඔයා ගෙදරින් යන්න ඕනේ. එහෙම. ඉතින් මම ඒගොල්ලන්ට ලෙටර් එකක් දුන්නා. මම මෙහෙම යනවා. මම හවුස් බිල්ඩින් එකක් හොයාගත්තා කියලා. ඉතින් ඒගොල්ලෝ මුලින්ම කැමති වුණේ නැහැ. ඒකත් ලොකු චැලෙන්ජ් එකක් වුණා මට. කොහොමද මම රියැක්ට් කරන්නේ? ඒගොල්ලෝ මගේ වීසා එක කැන්සල් කරයිද ඒ වගේ බයක් මට තිබ්බා ඇත්තටම. ඒ කියන්නේ ඒගොල්ලෝ ඒකට කැමති වුණ නැති නිසා. ඒ දවස්වල ඒ ලේඩි ප්‍රෙග්නන්ට්, එතකොට යාට ස්ට්‍රෙස් එක තිබ්බා. ළමයි 3 දෙනෙක් එක්ක. ඉතින් ඒ දේවල් එක්ක මම කිව්වා නැහැ මම කැමති නෑ මේක දිගටම කරන්න. මම අයින් වෙනවා කියලා. ඊට පස්සේ මට ඊළඟට තිබ්බ චැලෙන්ජ් එක තමයි මෙහි තැනක් හොයාගන්න එක. ගොඩ් සයිඩ්ඩංක් මට හම්බුණා ඒ හවුස් බිල්ඩින් එක කරන තැනීම ඉන්න තැනක් ඒගොල්ලෝ දුන්න අඩු ගානකට. ඉතින් මම එතන හිටියා මාස 3ක් හරි 4ක් හරි. ඊට පස්සේ කාලය ඇතුළත මම වෙන තැනක් හෙව්වා. මොකද මම ඒ තැනට ඉන්න කැමති නැති නිසා. ඇත්තටම මෙහි ඉන්න තැනක් හොයනවා කියන එක ලේසි නැහැ. ගොඩක් අමාරුයි. මම අවුරුද්දක් විතර හෙව්වා. මට ඇත්තටම එහෙම හරි හැමන් තැනක් කියලා හම්බුන්නේ නැහැ. අපොයින්ට්මන්ට්ස් වලට මම ගිහින් තියෙනවා 10කට වැඩිය. ඒකක්වත් හරි ගියේ නැහැ. ඒ කියන්නේ ඒගොල්ලෝ ගොඩක් වෙලාවට අපි වෙන රටක වුණාම එහෙම දෙන්න කැමති නැහැ පළවෙනි එක. මෙහි බ්ලූ කාඩ් තියෙනවා නම් එහෙම නැත්නම් ලොකු සැලරි එකක් එක ජොබ් එකක් තියෙනවා නම් ඇත්තටම හොයාගන්න ලේසි වෝනුම් එකක්. එහෙම නැතුව ඔයා ස්ටුඩන්ට් කෙනෙක් නම් ඒ වගේම හවුස් බිල්ඩින් කරන කෙනෙක් නම් මෙහි වෝනුම් එකක් හොයාගන්නවා කියන එක ඇත්තටම ගොඩක් අමාරුයි. ඉතින් මම ඊට පස්සේ මගේ ආබයිට්ගේබර් කියන්නේ මම හවුස් බිල්ඩින් කරන කම්පැනි එකේ ලිස්ට් එකක් තියෙනවා ශ්වෙස්ටර් වෝන්හයිම් කියලා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ නිකන් නර්සස්ලාට දෙන අපාර්ට්මන්ට්ස් වගේ පොඩි රූම්ස්. මම ඊට පස්සේ බැරිම තැන ඒකේ රෙජිස්ටර් වුණා. ඒකෙන් මට ඊට පස්සේ රූම් එකක් හම්බුණා. කොඩක් සිටි එක ළඟ තැනක්. මම ඊට පස්සේ කැමති වුණා ඒක ගන්න. මොකද මට වෙන තැනක් හම්බුනේම නැති නිසා අන්තිමට. එතන මම හිටියා අතර මාස 6ක් 7ක් විතර. ඉතින් ඒ වගේ කියන්නේ අතර මෙහි බෝනු එකක් හොයාගන්නවා කියන එක සෑහෙන අමාරු වැඩක්. ඉතින් ඔයගොල්ලෝ බෝනු එකක් හොයන කෙනෙක් නම් හොයන්න ඔයාලට පුළුවන් eBay Kleinanzeiger කියලා තියෙනවා මෙහි. තව තියෙනවා වේගේ සූප් ඇප් කියලා වේගේ එකක් හොයන කෙනෙක් නම්. මම මේ දෙකම links යටින් දාන්නම්. ඉතින් නැත්තම් contacts වලින් තමයි. තව මෙහි තියෙනවා Bone Genossenschaft කියලා එකක්. ඒකේ link එකත් මම යටින් දාන්න. මම දන්නේ නැහැ ඒකෙන් වෙන පිට රටවල කට්ටියට වෝනුම් දෙනවද කියලා. මෙහි ජර්මන්ස් නම් ගොඩක් ඒ වලින් වෝනුම් ගන්නවා. ඒ කියන්නේ ඒක නිකන් කමියුනිටි එකක්. ගොඩක් අපාර්ට්මන්ට්ස් තියෙන. ඒකේ රෙජිස්ටර් වුණාම ඒගොල්ලෝ එක වෝනුම් එකක් ෆ්‍රයි ඒ කියන්නේ එකක් ෆ්‍රී වුණාම ඔයගලන්ට කතා කරනවා ඒක වට ගන්න පුළුවන් කියලා. ගොඩක් අය අහපු ප්‍රශ්නයක් මේක. ඒ වගේම මටත් එපාම වෙච්ච එකක් ජර්මනි මේක. අවුස්ලන්ඩ් බෙහෝඩ් එක. ඒක තමයි මෙහි කියන්නේ ඔයාගේ වීසා එක අලුත් කරනවා හරි වීසා එක මාරු කරගන්නවා හරි හැම දෙයකටම ඔයා යන්න ඕනේ අවුස්ලන්ඩ් බෙහෝඩ් එක කියන තැනට. ඒක තමයි මෙහි මම දන්නේ ඒකට සිංහල වචනේ ඇත්තටම එතනට තමයි ඔයා යන්න ඕනේ. ඒකේ වචනේ මම දාන්නම් වීඩියෝ එකේ. ඉතින් ඒකේදී කරන්න ඕනේ මම කමෙන්ට්ස් වලත් හරියට කියනවා අඩුම ඔයා B1 පටන් අරගෙනවත් එන්න ඔපෑන කෙනෙක් නම් මොකද ඔයා ඉක්මනට B1 B2 කරගෙන හවුස් බිල්ඩින් එකක් හොයාගන්නවට කල් ඕනි. එහෙම නැතුව ගියොත් ඔයා FSJ එකක් එහෙම නැත්නම් BFD එකක් වොලන්ටියර් එකක් අවුරුද්දක් කරන්න ඕනේ හවුස් බිල්ඩින් එකට කලින්. ඇත්තට මේක තනිකරම බොරු වැඩක්. මගේ මේ මතය අනුව මට එහෙම එකක් කරන්න කිසිම උවමනාවක් තිබෙන්නේ නැහැ. එහෙම කරන අය ඉන්නවා. ඒ කියන්නේ අවුරුදු 18න් 19න් එන අය ඒ වගේ දෙයක් කරනවා. මොකද ඒගොල්ලන්ට ඇත්තටම
එක්ස්පීරියන්ස් එකක් නැහැ කිසිම දෙයක් ගැන ජීවිතේ. ඒගොල්ලන්ට එක්ස්පීරියන්ස් එකක් ගන්න ඒ වගේ ඇත්තටම හොඳයි එහෙම කරන එක. මට ඇත්තටම පෞද්ගලිකව එහෙම කරලා ගොඩක් කල් කරන්න ඕන කමක් තිබෙන්නේ නැහැ. නිසා මට ඇත්තටම ඕනනේ ඔපය ඉවර වෙද්දිම ඉක්මනට හොස්පිටල් එකක් හොයාගන්න. ඒ නිසා මාව දන්න අය දන්නවා මම ආපු දවසේ ඉඳලා හොස්පිටල් එකක් හොයන්න try කරා. ඇත්තටම පුළුවන් තරම් ඉක්මනට හොස්පිටල් එකකට මාරු වෙන්න. يعني කවුරුත් කැමති නැහැ දන්නේ නැති ෆැමිලි එකක් එක්ක ජීවත් වෙන්නනේ. ඉතින් මමත් එහෙම කැමැත්තෙන් නෙමෙයි ඔපයා කරේ. يعني ඒක ඇත්තටම හොඳ එක්ස්පීරියන්ස් එකක්. ගොඩක් දේවල් මම ඉගෙන ගත්තා. ඒ වුණාට මම ඒක ඇත්තටම හෙන ආසාවෙන් කරපු දෙයක් නෙමෙයි. ඉතින් මම කොහොම හරි හොස්පිටල් එක හොයාගත්තා මගේ 6 වෙනි මාසේ විතර ඔපයා එකේ. ඉතින් ඊට පස්සේ මම ඒකේ කොන්ට්‍රැක්ට් එකෙන් එනකම් බලාගෙන හිටියා මාසයක් විතර. ඒ නිසා තමයි මට පොඩි ප්‍රශ්නයක් වුණේ අපොයින්ට්මන්ට් එක දාගන්න අවුස්ලන්ඩ් බෙහෝඩ් එකේ. කොහොම හරි එග්ලන්ට මම ඉන්න පැත්තේ මම හිටපු පැත්තේ නෙමෙයි මම හොස්පිටල් එක හොයාගත්තේ වෙන පැත්තක වෙන ගොඩක් දුර පැත්තක. ඉතින් මං හිටපු පැත්තේ අවුස්ලන්ඩ් බෙහෝඩ් එකේ මම අපොයින්ට්මන්ට් එක දැම්මම ඒගොල්ලෝ කිව්වා ඔයාට අපොයින්ට්මන්ට් එකක් දෙන්න විදිහක් නැහැ. ඔයා මෙහෙන් යන නිසා ඔයා යන පැත්තෙන් ඔයා වීසා එක චේන්ජ් කරගන්න ඕනේ කියලා. මම ඊට පස්සේ අනිත් අවුස්ලන්ඩ් බෙහෝඩ් එකට ඊමේල් එකක් දැම්මම ඒගොල්ලෝ කිව්වා ඔයාට අපොයින්ට්මන්ට් එකක් දෙන්න විදිහක් නැහැ. මොකද ඔයා තාම මෙහෙට ඇවිල්ලා නැති නිසා කියලා. ඉතින් ඔයාලම හිතලා බලන්න මට ඇත්තටම එකෙන් ඊමේල්ස් මම ගොඩක් දැම්මා. අපොයින්ට්මන්ට් එකක් ගන්න හම්බුනේ නැහැ. බැරිම තැන මම අවුස්ලන්ඩ් බෙහෝඩ් එකට 3 පාරකට වඩා ගියා. ඊට පස්සේ තමයි මට ඒගොල්ලෝ ඩේට් එකක් දීලා මගේ වීසා එක මට හදාගන්න පුළුවන් වුණේ. ඒ කියන්නේ ඒක හෙනම ලේසියෙන් හදාගන්න පුළුවන් දෙයක් නෙමෙයි. කල් ඇතුව අපොයින්ට්මන්ට් එකක් දාලා කරගන්න ඕන දෙයක්. මොකද ඒගොල්ලන්ට ඕමනාවක් නැහැ අපේ වීසා එක හදලා දෙන්න. අපිටනේ ඕමනාව අපේ වීසා එක හදාගන්න. ඒ නිසා අපි ඒකට කල් ඇතුව ඩොකියුමන්ට්ස් ලෑස්ති කරගෙන ඔක්කොම ඒගොල්ලෝ දාලා තියෙනවා මොනවද ඩොකියුමන්ට්ස් කියලා. ඒ ටික හරියටම ඒගොල්ලන්ට යවන්න ඕනේ. එකක් හරි වැරදි නම් ඒගොල්ලෝ ආයේ ඒක රිජෙක්ට් කරනවා. ආයෙ කියනවා නැහැ මේක ආයෙ සබ්මිට් කරලා ආයෙ වන්න කියලා. ඉතින් තව කාලයක් යනවා ඒකට. ඒ නිසා ඔක්කොම ඩොකියුමන්ට්ස් හදාගෙන ඒ හරි විදිහට අපොයින්ට්මන්ට් එකක් දාලා කල් ඇතුව කරගන්න. එතකොට ඔයගලන්ට ඇත්තටම ලේසියෙන් කරගන්න පුළුවන්. මොකද මගේ යාළුවෝ සමහර අය ඉන්නවා කිසිම ඒගොල්ලන්ට ප්‍රශ්නයක් කළා නැහැ. අපොයින්ට්මන්ට් එක දැම්මා ඒගොල්ලෝ ඩොකියුමන්ට්ස් ටික සබ්මිට් කරලා තියෙනවා. ඒගොල්ලන්ට වීසා එක හම්බෙලා තියෙනවා ලේසියෙන්ම. ඉතින් මට නම් එහෙම කිසිම දෙයක් මගේ ජීවිතේ ලේසියෙන් හම්බෙලා නැහැ. ඒ වගේ තමයි ඉතින් වීසා එකත් කොහොම හරි අන්තිමට හම්බුණා. ඒගොල්ලෝ අවුරුදු 3කට වීසා එක දෙන්නේ හොස්පිටල් එක ඉවර වෙනකම්. ඊට පස්සෙත් හොස්පිටල් එකෙන් පස්සෙත් ලේසි නැහැ වීසා එක මාරු කරගන්න. මොකද ජොබ් කොන්ට්‍රැක්ට් එකක් තිබ්බත් අපිට කලින් අපොයින්ට්මන්ට්ස් දාලා වීසා එක ඇප්ලයි කරන්න ඕනේ. මම දැන් චුට්ටක් කියන්න ඔයගොල්ලෝ අහලා තියෙන ප්‍රශ්න වලට උත්තර ටිකක්. සමහර නංගිලා මල්ලිලා අහලා තියෙනවා A levels කරන අය A levels වලින් පස්සේ ඒගොල්ලෝ ලංකාවේ ඩිග්‍රී එකක් කරලා මෙහෙට එන එකද හොඳ නැත්නම් කෙලිම හොස්පිටල් එකකට ඇප්ලයි කරන එකද හොඳ කියලා. දැන් මේ ප්‍රශ්නේ මගෙන් ගොඩක් අය අහලා තිබ්බා. කෙනේ නංගිලා මල්ලිලා 4-5 දෙනෙක්ම. ඉතින් මට කියන්න තියෙන ඔයා ජර්මන් ඇවිල්ලා සෙටල් වෙන්න ඉන්න කෙනෙක් නම් ඇත්තටම හොඳම ඔප්ෂන් එක මට හිතන විදිහට මම දන්නේ නැහැ. ඉතින් අනිත් අය කොහොම හිතනවද කියලා. මම හිතන විදිහට ඔයා කෙලින්ම අවුරුද්දක් විතර අරගෙන ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න හොඳට. ඊට පස්සේ ඔයා මෙහි හොස්පිටල් එකකට ඇප්ලයි කරන්න. ඔයාට ඇත්තටම ගොඩක් දේවල් හොස්පිටල් එකේ ඉගෙන ගන්න පුළුවන් මේ රට ගැන. ඒ වගේම කොහොමද ආයේ ජොබ් එක මේ රටට ගැලපෙන විදිහට කරන්න කියලා. අපි ලංකාවේ ඉගෙන ගන්න එක ඇත්තටම මෙහෙට ගැලපෙන්නේ නැහැ සමහර දේවල්. ඒගොල්ලෝ කරන්නේ ඒගොල්ලන්ගේ මෙහි විදිහට. ඉතින් නර්සින් ගැන කිව්වොත් මම කලින් වීඩියෝස් වලත් කියලා තියෙනවා ලංකාවේ නර්සින් නෙමෙයි මෙහි තියෙන්නේ. මෙහි කෙයාරින් පැත්තක් තියෙන්නේ. මෙඩිසින් පැත්ත ගැන ඇත්තටම ගොඩක් අඩුයි. ඉතින් ඒ වගේ මෙහි සෙටල් වෙන්න ඉන්න කෙනෙක් නම් ඩිරෙක්ට් මෙහි හොස්පිටල් එකකට එන්න ගොඩක් දේවල් ඉගෙනගෙන අවුරුදු 3 ඇතුළත සෙටල් වෙන්න පුළුවන්. ලස්සනට මෙහෙ ජීවත් වෙන්න පුළුවන්.
තව චූටි දෙයක් කියන්නම් මේක නම් ඇඩ්වර්ටයිස්මන්ට් එකක්. අපේ ස්ප්‍රාක් ෂූල් එක ගැන අවපෑ ප්‍රෝග්‍රෑම් එක ගැන ඇත්තටම අවපෑ කෝස් එක අපේ තියෙන ස්ප්‍රාක් ෂූල් එකේ ලැන්ග්වේජ් ස්කූල් එකේ අවපයාස්ලට විතරයි එක තියෙන්නේ. ඒ කියන්නේ අවපයා කරන්න ඉන්න අයට නෙමෙයි දැන් අවපයා කරන අයට තමයි ඒක තියෙන්නේ. ඒගොල්ලෝ ෆැමිලි එකෙන් ලෙටර් එකක් හරි මොකක් හරි ඔයා අවපයා කරනවා කියලා අපිට පෙන්නන්න ඕනේ කෝස් එකට ආව රෙජිස්ටර් කරන්න නම්. ඉතින් ඔයා මෙහි ඉන්න කෙනෙක් නම් නැත්තම් ඔයා මෙහෙට ඇවිල්ලා කෝස් එකක් කරන්න ඉන්න කෙනෙක් නම් ඇත්තටම ඒ වගේ අඩු ගානකට තියෙන එකම ලැන්ග්වේජ් ස්කූල් එක මං හිතන්නේ. මොකද මෙහි අඩුම යුරෝ 1000කට වැඩි යනවා ලැන්ග්වේජ් ලෙවල් එකක් කරන්න. කොහෙත් එකේ මම C1 එක පටන් ගත්තා. එක පාට් එකකට C1.1 කියන එකට යුරෝ 500ක් මෙහි. මම ඒක ඇත්තටම මම කරපු නිසා මම දන්නවා. මම හිතුවේ ඇත්තටම මුළු කෝස් එකම කියලා. එක පාට් එකක් කොටස් 4ක් තියෙනවා. එතකොට යුරෝ 2000ක් යනවා ඒ කෝස් එකම කරන්න. ඉතින් එහෙම බලද්දී අපි C1 C2 කරන්නේ නැහැ. B2 වෙනකන් විතරයි කරන්නේ. 750යි අපේ සුපර් ඉන්ටෙන්සිව් කෝස් එක. අනිත් ඒවා යුරෝ 450 ඉඳලා තියෙනවා. ඔයා වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්න. අපේ කෝසස් ගැන ඩීටේල්ස් ඒ වගේම ඔපයා ගැන ඩීටේල්ස් ඔයා ඔපයා විදිහට එන්නේ ඉන්න කෙනෙක් නම් අපේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්න පුළුවන්. ෆැමිලි එකක් හම්බුනොත් අපි ආව කන්ටැක්ට් කරගන්නවා. Jetzt anmelden für Deutschkurse. www.pathways2germany.de තව ගොඩක් අය අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි Facebook එකේ කමෙන්ට්ස් වල නැත්නම් මගේ YouTube channel එකේ නිවාඩු දෙන්නේ කොහොමද, වැඩ කරන්න තියෙන්නේ කොහොමද, ලංකාවට යන්න පුළුවන් දේ නිවාඩු වල ඔය වගේ ප්‍රශ්න. ඉතින් මං කෙටියෙන් කියන්නම් කොහොමද වැඩ කරන්න තියෙන්නේ, කොහොමද නිවාඩු තියෙන්නේ කියලා. දවසකට පැය 7.7 ගානේ දවස් 5ක් වැඩ කරන්න ඕනේ. දවස් 2ක් එකෙන් නිවාඩු හම්බෙනවා වීකෙන්ඩ් එකේ. ඒ වීකෙන්ඩ් එකේ නිවාඩු වල තියෙනවා නම්. එහෙම නැත්නම් ඔයා වීකෙන්ඩ් එකේ වැඩ කරන්න ඕන නම් සතියේ අතරමැද දවසක සවුන්දා ඉඳලා සිකුරාදා වෙනකන් එක දවසක් ඔයාට නිවාඩු හම්බෙනවා. ඉතින් ඔක්කොම නිවාඩු ගත්තාම මාසෙකට 7ක් 8ක් වගේ අතර ගාණක් හම්බෙනවා. ඒ වගේම ඔයා වැඩ කරන්න ඕනේ සතියකට පැය 38.5ක් අපේ හොස්පිටල් එකේ. මම දන්නේ ඒක වෙන හොස්පිටල්ස් වල වෙනස් වෙනවද කියලා. අපේ හොස්පිටල් එකේ වැඩ කරන්න ඕනේ 38.5ක් පැය සතියකට. ඉතින් ඒ ෆුල් සයිට් ඒ කියන්නේ ෆුල් ටයිම් වැඩ කරන ජොබ් එකේ පාර්ට් ටයිම් එක තියෙනවා එක ඒවා මෙහි. ළමයි ඉන්න ඒ කියන්නේ බබාලා ඉන්න අයට වෙනම තියෙනවා මෙහි 8 ඉඳලා 4 වෙනකම් වගේ. ඒ කියන්නේ ගොඩක්ම ෆ්ලෙක්සිබල් විදිහට මෙහි මගේ හොස්පිටල් එකේ ප්ලෑන් එක හදනවා. එක විදිහට ඔයා වැඩ කරන්න කැමති 11 වෙනකන් නම් 6:11 එහෙම නැත්නම් 8:4 6:2 එහෙම විදිහට තියෙනවා. ඉතින් ඌලොප් ඒ කියන්නේ වැකේෂන්ස් ගැන කිව්වොත් අවුරුද්දකට දවස් 30ක්. ඒ කියන්නේ වීක් ඩේස් දවස් 30ක්. වීකෙන්ඩ්ස් නැතුව හම්බෙනවා. ඉතින් ඔයා ලංකාවට යන්න කැමති කෙනෙක් නම් වැකේෂන් එකේ ගොඩක් වෙලාවට ඒකේ දවස් 30 එකට දෙන්නේ නැහැ. ගොඩක් හොස්පිටල්ස් වල දෙන්න තැන් තියෙනවා. ඒ කියන්නේ හැම අවුරුද්දෙම දෙන්නේ නැහැ ඉතින්. සති 3ක් එකට ගන්න පුළුවන්. නැත්නම් සති 2ක්. ඉතින් එහෙම තමයි. ඒගොල්ලෝ එක ෆෙස්ටිවල්ස් තියෙන දවස් වලට මෙහි පොදුවේ නිවාඩු දවස් වලට එක්ස්ට්‍රා ගෙවනවා. සොන්ටාක් එහෙම නැත්නම් ඉරිදට වැඩිපුර ගෙවනවා. ඉතින් නයිට් ෂිෆ්ට් එකට වැඩිපුර ගෙවනවා. එහෙම තියෙනවා. ඇත්තටම නර්සින් ගත්තොත් මෙහි ගොඩක් සල්ලි හම්බ කරන්න බලන ජොබ් එකක් ෆුල් ටයිම් කරනවා නම් ඔයා බලන්න එක වෙබ්සයිට්ස් වලට ගිහිල්ලා වෙනස් වෙනවා. ගොඩක් වෙලාවට සැලරි එක හොස්පිටල් අනුව. තව දෙයක් තමයි අපේ හොස්පිටල් එකේ බබාලා ඉන්න අයට එක්ස්ට්‍රා ගෙවනවා. මෙහි රජයෙන් ගෙවන ගානට අමතරව. මෙහි රජයෙන් හැම බබෙක්ටම ගෙවනවා යුරෝ 200 ගාණක්. එක ළමයා ගාන වැඩි වෙද්දී ඒට අමතරව ආබයිට් ගේබ එක නවාගේ කම්පැනි එකෙන් ඔයාට ගෙවනවා බබෙක් ඉන්න අම්ම කෙනෙක් නම් තාත්තා කෙනෙක් නම්. ඉතින් මං හිතනවා ඔයාට වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. සමහරලාට මට ඇත්තටම පැහැදිලි කරන්න සමහර දේවල් තේරෙන්නේ නැහැ.
ඒ වුණාට මම හිතනවා මම පුළුවන් විදිහට පැහැදිලි කරා කියලා. ඔයාලට තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් ඇත්තටම කමෙන්ට් එකක් දාන්න. මම පුළුවන් විදිහට හැමෝටම රිප්ලයි කරනවා. නැත්නම් Facebook එකේ මැසේජ් එකක් දාන්න තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම්. ඇත්තටම මම කිසිම සල්ලි අරගෙන කරන දෙයක් නෙමෙයි. ඇත්තටම දන්න දෙයක් තියෙනවා නම් මම කියනවා ඔයගොල්ලන්ට. ඉතින් try කරන්න. මෙහි ඇත්තටම ගොඩක් ලස්සන දේවල් තියෙනවා. ඇත්තටම ඒ හම්බෙන සැලරි එකෙන් හොඳට ජීවත් වෙන්න පුළුවන්. එහෙම ඉස්සරට වඩා චුටක් අමාරුයි දැන්. ඒ වුණාට ජීවත් වෙන්න පුළුවන් හම්බෙන සැලරි එකෙන් ඇත්තටම හොඳට. ඉතින් ඔයා A-levels O-levels කරන නාගි කෙනෙක් නම් ජර්මන් ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න එකෙන් පස්සේ කාලෙක ඇත්තටම ගොඩාක් ප්‍රොෆිට්ස් තියෙනවා ඔයාගේ ජීවිතේට. ඉතින් ඔයා හිතලා බලන්න ඔයා වෙන රටකට ඉන්න කෙනෙක් නම් හරි ඔයා රට යන්න හිතාගෙන ඉන්න කෙනෙක් නම් හොඳට ඩිසයිඩ් කරලා බලන්න මොන රටටද යන්නේ කියලා. මොකද මෙහි මම කීයක්වත් වියදම් කරන්න නැහැ මගේ සල්ලි වලින්. ඒගොල්ලෝ මට ගෙවනවා මම ඉගෙන ගන්නවට. ඉතින් මම දන්නේ නැහැ එහෙම රටවල ගෙවනවද කියලා. යුරෝ 1000ක් යන ලංකාවේ සල්ලි වලින් ලක්ෂ 3යි ගාණක්. ඉගෙන ගන්නවට ඒ වගේ ගාණක් ගෙවන එකම රට මම හිතන්නේ ජර්මනිය. මම දන්නේ නැහැ වෙන රටවල් තියනවාද කියලා. ඉතින් ඔයාලා ඩිසයිඩ් කරලා බලන්න. ඔයා වෙන රටකට ඔයා සල්ලි දීලා ඉගෙන ගන්නවද? ඔයා ඉගෙන ගන්න එකට ඒගොල්ලෝ සල්ලි ගෙවන තැනකට ඔයා යනවාද කියලා.